හලෝ ආයිබෝවන්. ඉපදුණු ගමන් Tamanට මුලින්ම ලැබෙන එක දෙයක් තමයි තමන්ගේ නම. ඒ ඇතින් දෙමව්පියෝ ලෝභ නැතිව ඒක දීලා දානවා. ඒ සමහර අසමජ්ජාති පියවරුන් නම් ඒකවත් නොදී හැංගෙනවා. නම තමන්ගේ උනාට පාවිච්චි අනුන්ගේ. ඊට පස්සේ ඉතින් පිටේ කාලා තමයි නම් දෙන්න පටන් ගන්නේ. ඒ අපහාස සහ උපහාසයේ සඳහාමයි. අන්වර්ථ නමෙන් හඳුන්වනවා කියලා කියන්නේ තොන්න ඔබට තමයි. ශරීර වර්ණය, අඩුපාඩු, ක්‍රියා කරන ආකාරයේ ජීවත් වෙන පිළිවෙල අනුව නම් පට බඳලා දානවා. සමහර වෙලාවට අපි කාටත් හිතෙන සමහර මිනිස්සුන්ට මේ උපදිනකොට ලැබුණු නමට වඩා ඔය පට බැඳිලාම හොඳින් ගැලපෙනවා කියලා. ඒ ගැන කතා කරනකොට ලංකාවේ ඉතිහාසයේ රජ කාලේ දක්වා යනවා කියලා මම අහලා තියෙනවා. ඒ මොකද රජවරුන් පවා පසු කාලේ හඳුන්වා තියලා තියෙන්නේ පට බැඳි නාම වලින්. ඒ එක එක රජවරුන්ගේ අඩුපාඩු වලින්. ඒ කාලේ අපේ රටේ මිනිස්සු තව දෙයක් පාවිච්චි කරා නාමකරණය සඳහා අපහාස කරන්නේ. ඒ කියන්නේ පෝස්ට් කාඩ් එන්වලොප් වගේ දේවල් වල ඇඩ්‍රස් තියෙනකොට රතු පාට පෑනක් අරන් ලියුම ලැබෙන කෙනාගේ ගෙදර වටපිටාවේ ඉන්න හැම කෙනාටම දැනගන්න පුළුවන් විදිහට අම්මා මුත්තගේ ඉඳලම වරිගේ සඳහන් කරලා ඇඩ්‍රස් එක ලියනවා. ආදරයට වගේම අනාදරයට කෙටි නම් පාවිච්චි කරන බව ඕගොල්ලෝ හැමදෙනාම අත්දැකීම් දැකලා ඇති කියලා මම හිතනවා. මිනිස්සුන්ට විවිධ වූ හේතු හින්දා තමන්ගේ පාවිච්චි කරන නම එපා වෙනවනේ, අකමැතිත් වෙනවා. එතකොට නම් වෙනස් කරන්න ඕන වෙනවා. නම් වෙනස් කරන්න නීතියෙන් නම් සංශෝධනයේ නීතියෙන් ඉඩකඩ ලබා දීලා තියෙනවා. තමන්ගේ බර්ත් සර්ටිෆිකේට් එක ගත්තොත් ඒකේ 13 වෙනි තීරයේ කියලා තියෙනවා මේ උපතින් ලැබුණු නමට පසුව අලුතින් ඇතුල් කරන ලද නම සඳහන් කරන්න කියලා. අයිතිකරු නම හලලා දානවනේ. ඒත් මට හිතා ගන්න බැරි සමහර ප්‍රසිද්ධ පුද්ගලයෝ තමන්ගේ පරණ නම අයින් කරලා දාලා අලුත් නමකින් දශක ගාණක් ජීවත් වෙලා මරණය ආසන්නව කාලේ ඉන්නකොට සමහර ඔය මාධ්‍යකාරයෝ එහෙම නැත්නම් සමහර මිනිස්සු ලියන කියන තැන්වල ආපවර අතෑරලා අර මනුස්ස නම් අයිතිකාරය අතෑරලා දාපු කොටස ආපහු මුලට අරන් ඒ ගැන කී මතක් කරන්නේ ඇයි කියලා මට තාම හිතා ගන්න බෑ. ඇයි එහෙම තේරුම් ගන්න බෑ. ගොඩක් අයගේ නම් වලින් සංස්කෘතිය නිරූපණය වෙනවා. අපේ රටේ කාලානුරූපව අපේ රටේ නම් පුදුම විදියට වෙනස් වෙලා තියෙන්නේ. මට දැකලා තියෙන විදිහට අහලා තියෙන විදිහට බටහිර કોઈ ක්‍රිස්තියානි සමාජවල නම් වෙනස් වීම සෑහෙන්න අඩුයි. මොකද ඒගොල්ලෝ මීට දශක ගානකට කලින් දාපු නම්ම තමයි තාමත් මේ දැන් ඉපදෙන මේ ළමයිටත් දාන්නේ. ළමයි උපදින්න කලින් ඉඳලා නම් ලිස්ට් ලෑස්ති කරන්න නම් මේ අම්මා තාත්තා හරිම උත්සුක වෙනවා. තමයි ළමෙක් ලැබෙන්න ඉන්නකොට දෙමව්පියන්ගේ හිතවලට ඇති වෙන ආදරය, එහෙම නැත්නම් ආසාව, ටිකක් ලෝභකම වගේ දේවල්, ඒ වගේම නොගැලපෙන හුරතල් හැඟීම් වලට වඩා නමක් තියෙනකොට ටිකක් බරපතල හා වගකීම් සහගත කටයුතු කරන්න ඕන කියලා මම අවවාද කරනවා. සමහරවිට අම්මගේ නම පටන් ගන්න අයන්නේ, තාත්තගේ නම පටන් ගන්න උයන්නේ, අපි දෙක එකතු කරලා දාමු වගේ බොහොම බොළඳ කාරණාවලට යොමු වෙනවා. මම හිතන්නේ ඊට වඩා ඒව දුර හිතන්න ඕන දේවල්. මොකද්ද ජ්‍යොතිෂය ප්‍රවීණයෝ කියන නමක් තම ළමෙක් ඉපදෙනකොට ඒ අවස්ථාවේදී ඇති වෙන මේ නැකත අනුව ඒ අක්ෂරය තෝරාගෙන ඒකට නමක් තබන්න ඕන කියලා. ඒ වගේම අංක විද්‍යාව ප්‍රවීණයෝ අංක විද්‍යාවේ විශේෂඥයෝ ඉන්නවනේ. ඒගොල්ලෝ කියනවා ඒ තෝරා ගන්න අක්ෂරයට එන එකතුව, නමේ අගය, නමේ වටිනාකම එකතුව යහපත් අංකයකට මේ ස්ථානගත වෙන විදිහට නාමකරණය කරන්න ඕනේ කියලා. මොකද ගැළපෙන නාමයක්, සුබ නමක් යොදුවහම තමන්ම ආමන්ත්‍රණය කරනකොට තමන්ට විශ්වයෙන් එන ශක්තිය ආකර්ෂණය කර ගැනීමට, උකහා ගැනීමට නිවැරදි නාමයේ ශබ්දයක් දනිත වෙන්න ඕන. ඒ ගැන මේ හොඳින් ඒව ගැන අංක විද්‍යාව විශාරදයෝ ප්‍රවීණයෝ ගැන කතා කරනවා. නමේ අර්ථය පමණක්ම ගැන හිත දැඩි විදිහට ඒකටම යොමු කරලා ඒකට ફોકસ කරලා කරන එක එච්චර හොඳ දෙයක් නෙවෙයි. මොකද මේ අපි දැන් දන්නවා, අපි අත්දැකීමෙන් දන්නවා නමේ හොඳ අර්ථවත් තියෙන නම් තියලා ඉන්න. හැබැයි ඒගොල්ලන්ගේ ක්‍රියාකලාපය ඊට පිටස්තරයි. ඊට සාත්පසීම වෙනස්. මම හිතන්නේ ඒ නමේ අර්ථයට වඩා මුලින්ම අර ජ්‍යොතිෂයෙන් හරි අංක විද්‍යාව වගේ කියන කට්ටියගේ ප්‍රවීණයන්ගේ උපදේශ වලට අනුව අර විශ්ව ශක්තිය ගැනත් යම් සැලකිල්ලක් කරලා ඒකට මේ බලාත්මක වෙන විදිහේ නමක් තබන එක තමයි වඩා වටින්නේ. නැත්තම් සමහර අය මේ වස්වදින නම් පවා පාවිච්චි කරනවා. ඒවා නම් තමන්ගේ ළමයිට දාගෙන ඉන්නවා.
ප්‍රධාන දේ නමක් කියනකොට උච්චාරණය පහසු වෙන්න ඕනේ. රයිම් කරන්න තව කෙනෙක්ට කතා කරන්න. එතකොට ඒකට උච්චාරණයට පහසු නමක් වෙන්න ඕනේ. තමන්ගේ ළමයින්ගේ නම තව කෙනෙකුට නොපිට පෙරලලා, ඒ කියන්නේ නොපිට පෙරලලා පෙරගන්න බැරි විදියට. ඒ කියන්නේ එතකොට අපහසු පහස කරන්න යොදා ගන්න ඕනේ. අන්න ඒකට ඉඩක් නැති වෙන විදියට තමයි දාගන්න බලන්න ඕනේ. ඉතින් කලින් කිව්වා වගේ ඔය පාවිච්චි කරන අයගේ පහසුවටත් අයිතිකාරයාගේ යහපතට තමයි ඔය සමුදානකොට මේ ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද ඔය වගේ වැඩවලට මේ තමන්ම මැදිහත් නොවි සමහරට කීප දෙනෙක්ගේ දැනුවත් කට්ටිය කීප දෙනෙක්ගෙම ආවාද උපදෙස් ලබා ගන්නවා නම් ඒක හරිම වටිනවා කියලා මට හිතෙන්නේ. ඒ වගේම විශේෂයෙන් පිටරට යන්න අදහස් කරගෙන ඉන්නවනම් කොහොමත් ඉදිරි කාලෙදී මේ නැඹුරුවනේ තියෙන මේ ලෝකේ කොහෙත් එහෙයින්ද ওই දිග නම් ගැලපෙන්නේ නැහැ පිටරටවලට යන්න පිටාන ඉන්නවනම්. තව එකක් තමයි තමන් නමක් ළමයෙකුට දැම්මනම් මුලින් මේක ඉංග්‍රීසි භාෂාවෙන් ලියන හරි අකුළු පිළිවෙල හරියට දැනගන්න ඕනේ. තමන් දන්නේ නැත්නම් කාගෙන් හරි අහලා දැනගන්න ඕනේ. මොකද රජයේ ආයතන වලින් හරි පාසල් වලින් හරි විභාග වලට ඉල්ලුම් කිරීමේදී එහෙම අපි නම දෙනකොට ඒක නිවැරදි නාමෙ දිගටම දෙන්න ඕනේ. ඒ නිවැරදි නාමය හැමදාමත් ඒගොල්ලෝ ඒ විදිහටම ඇතුළත් කරලා ඒ විදිහටම ඒ ලියකියවිල්ල සඳහන් කරලා තියෙන කියලා දෙමාපියන් හැටියට ඒ ගැන හරි සැලකිලිමත් වෙන්න. මොකද ළමා කාලේ ළමයි ඒ ගැන එච්චර දැනුවත් භාවයක් නැහැනේ. පස්සේ තමයි ඔය ප්‍රශ්න වලට මුල වෙන්නේ. ගොඩක් වෙලාවට තමන්ගේ ඩෙන්ටි කාඩ් එක මේ බර්ත් සර්ටිෆිකේට් එක පාස්පෝර්ට් එක වගේ දේවල් වලට නම් වෙනස් වුණාම එක මේ ડોකියුමන්ට් අතර නම් වල පරස්පරතා ඇති වුණාම ඒවා විශාල කරදර වලටපත් වෙනවා. ඒ හින්දා ඒ වගේ දේවල් ළමයින්ට ඇති නොවන විදිහට උනන්දුවෙන් ඒ ගැන කටයුතු කරන්න ඕනේ. අවසාන වශයෙන් මට අහන්න තියෙන ඕගොල්ලන්ගේ එක ප්‍රශ්නයක්. ඇත්තටම නම අයිති කාටද? අදට එපමණයි. ජය වේවා.